හායි ගායිස් ඉතින් ඔයාලටත් අලුත් ෆෝන් එකකට මාරු වෙන්න හිතලා තියෙන්නේ. එහෙම නැත්නම් සෙකන්ඩ් ෆෝන් පාවිච්චි කරන්න කැමති නැද්ද? අතේ සල්ලි නැද්ද? ඉතින් දුක් වෙන්න දෙයක් නැහැ. මම ගත්ත අලුත් ෆෝන් එකක්. ඒකත් ගත්තේ සුපිරිම ගානකට. ඒ කියන්නේ අඩු ගානකට ගත්ත සුපිරි ෆෝන් එකක්. බලමු අපි වීඩියෝ එකට ගිහලා මොන වගේ අත්දැකීමක්ද මේ ෆෝන් එකේ තියෙන්නේ. මේ ෆෝන් එකක් ගන්න ගානට වටිනවද? එහෙම නැත්නම් පාඩුද කියලා. හරි. අපි යමු වීඩියෝ එකට. මේ තියෙන්නේ රුපියල් 37000කට ගත්ත ෆෝන් එක. ඉතින් මම මේක අද ගත්තේ. ඒ කියන්නේ නොවැම්බර් 2023 නොවැම්බර් 8 වෙනිදා තමයි මම මේක ගත්තේ. ඉතින් මම අද මේක ගත්තේ රුපියල් 37000කට. ඉතින් මේකේ ප්‍රයිස් එක නම් ගහලා තියෙන්නේ 42800යි කියලා. ඒ කියන්නේ 43000කට යන ෆෝන් එක තමයි දැන් මේ 37000කට දෙන්නේ. මේක Redmi 10A ෆෝන් එක. ඉතින් කාලෙකට කලින් මේක සෑහෙන මාකට් එකක් තිබ්බ ෆෝන් එකක්. දැන් Redmi මාකට් එක බහලා තිනවා. ඉතින් මම මේ ගත්තේ සෙකන්ඩ් හෑන්ඩ් නෙමෙයි, බ්‍රෑන්ඩ් නිව්. මේකේ RAM එක 4G, ඒ වගේම 1 to 8 GB ප්‍රමාණයක් තියෙනවා. ඔයාලට ඇක්ටිව් වෙන්න මේකේ ඉඩ තියෙනවා. ඔයාලට ඕන තරම් සින්දුද, වීඩියෝස්ද, ෆොටෝස්ද ඕන තරම් දාගන්න පුළුවන්. 128 ප්‍රමාණයක් මේකේ තියෙනවා. ඔන්න තියෙනවා ඔයාලට ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේත් එක්කම මට ෆ්‍රී තවත් ගොඩක් දේවල් ටිකක් හම්බුණා. ඒ කියන්නේ හෑම් ෆ්‍රීස්, චාර්ජර්ස්, ඒ වගේම ෆෝන් එක තියාගෙන පුළුවන් චෙයා එකක් ඒ වගේ හැමදේම හම්බුණා. මම ඒ දේවත් ඔයාලට පෙන්නන ඉස්සරහට. ඉතින් මෙන්න මේ විදිහට තමයි ෆෝන් එක ඕපන් කරන්න තියෙන්නේ. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්න යන්නේ ෆෝන් එකට මට හම්බෙච්ච ෆීචර්ස් මොනවද කියලා. ඒ කියන්නේ මට ෆ්‍රී හම්බෙච්ච මොනවද කියලා. ඕන ගයිස් මම ඉතින් ඔයාලට දැන් පෙන්නන්න යන්නේ මට රුපියල් 37000ට ෆෝන් එකත් එක්ක. ෆෝන් එක ගන්නකොට මට ෆ්‍රී හම්බෙච්ච වැඩි. ඉතින් මේවට 7-5ක්වත් මයින් ගත්තේ නෑ. අමතර ගාණක් කියලා ෆෝන් එකට රුපියල් 37000 විතරයි ගත්තේ. ඉතින් ඒ 37000ත් එක මට මෙන්න මේ විදිහට ෆ්‍රී හම්බුණා. ඉතින් මම මේක ගැන ඔයාලට විස්තර කියන්න. මේක ඉතින් මේ චූටි මිනි චෙයා එකක් තියෙන්නේ. මිනි චෙයා සපෝටර් කියලා තමයි මේකට කියන්නේ. ඔයාලට මේකක් සාමාන්‍යයෙන් ගන්නව නම් රුපියල් 2400ක් වගේ ප්‍රමාණයක් වෙනවා. ඉතින් මේක රුපියල් 2400ක් වෙන එක ෆ්‍රී තමයි හම්බුනේ. මට ෆෝන් එක ගන්නකොට මේක ෆ්‍රී හම්බ වෙනවා. ඊට පස්සේ තවත් දේවල් කීපයක් හම්බ වෙනවා. මේ චෙයා එක මෙහෙම තියලා ෆෝන් එක ඔයාලට මේක උඩ රඳවන්න පුළුවන්. ඉතින් ඒ රඳවන එකත් ඔයාලට මම ඉස්සරහදී වීඩියෝ එකේදී පෙන්නන්නම් කොහොමද කරන්න කියලා. ඉතින් අපි දැන් අපි මේක පැත්තකින් තියමුකෝ. ඊට පස්සේ මට හම්බුණා මෙන්න මෙතන හෑම් ෆ්‍රී එකක්. ඉතින් මේ හෑම් ෆ්‍රී එක රුපියල් 1000ක් විතර වෙනවා. ඉතින් මේ රුපියල් 1000ක් වෙන හෑම් ෆ්‍රී එකත් මට ෆ්‍රී හම්බුණා. ඉතින් මේ හෑම් ෆ්‍රී නම් Redmi ෆෝන් වලට සපෝට් කරන්නේ නැහැ. පුළුවන් තරම් ඔයාලා Bluetooth හෑම් ෆ්‍රී පාවිච්චි කරන්න බලන්න මේකට. ඉතින් මම මේ Redmi පාවිච්චි කරන්නේ අද ගියදන් නෙමෙයි, ගොඩක් කලින් ඉඳන් මගේ පළවෙනි හොඳ දැන් මම සෑහෙන කාලයකට කලින් Redmi 8A ෆෝන් එක පාවිච්චි කරනවා. ඉතින් තවමත් ඒක මම පාවිච්චි කරන ආපු මුල්ම දවස්වල ගත්ත එකක්. ඉතින් ඒකට ගොඩක්ම මේ හෑම් ෆ්‍රී න සපෝට් කරන්නේ නැහැ. නමුත් මට හෑම් ෆ්‍රී එකකුත් හම්බුණා. ඒ වගේම තමයි මෙන්න බෑක් කවර් එක. ඉතින් රුපියල් 1900ක් වෙනවා මේ බෑක් කවර් එක. ඉතින් ඒකත් මට මේ ෆෝන් එක ගද්දිම ෆ්‍රී හම්බුණා. ඉතින් එතනම ඔයාලට රුපියල් 5000ක විතර ෆ්‍රී එකක් හම්බෙලා තියෙනවා. ඒ කියන්නේ රුපියල් 5000ක විතර බඩු නිකන් හම්බෙලා තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට බෑක් කවර් එක ඔයාලට පෙන්නන්නම්. ඉතින් මට මේකෙදී බෑක් කවර් එකක් නෙමෙයි කීපයක්ම දුන්නා තෝරගන්න කියලා. කළු, සුදු පාට දුන්නා, නිල් පාට දුන්නා. ඒ වගේ පාට කීපයකින් දුන්නා. ඉතින් මම කළු පාට තමයි මේකට තෝරගත්තේ. අපි එහෙනම් අපි බලමු ෆෝන් එක මොන වගේද කියලා. ඉතින් නොයිවසිල්ලෙන් ඉන්න කට්ටියට මම දැන් පෙන්වන්න යන්නේ ෆෝන් එක මොන වගේද, ෆෝන් එකේ තියෙන ෆීචර්ස් මොනවද, කොහොමද කැම් එක කියලා. මෙන්න මේ විදිහට තමයි ෆෝන් එක එන්නේ. ඉතින් මේ Redmi 10A ෆෝන් එක. ඉතින් මේක පිටිපස්සේ බෑක් කවර් එක නිල් පාට තමයි එන්නේ. තව පාටවල් කීපයක් එන එකක් තියෙනවා. මම දැක්ක වීඩියෝස් කීපයක මම දාලා තියෙනවා. ඉතින් මම ගත්තේ මේ නිල් පාට එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේකේ ඉස්සරහා ඕපනින් එක තියෙන්නේ. ඉතින් ඉන්ටර්ෆේස් එක ඔයාලට normal Redmi දකින්න පුළුවන් විදිහට තමයි තියෙන්නේ හැම ෆෝන් එකම. ඉතින් කැම් එක ගත්තොත් මෙන්න මේ විදිහට කැම් එක ටිකක් ක්වොලිටියට සාමාන්‍ය තත්ත්වයේ ඔයාලට මම දෙයක් කියන්න. ඉතින් මම කලින් ගත්ත මගේ Redmi 8A ෆෝන් එකෙන් තමයි ඉතින් මෙච්චර කාලයක් මම වීඩියෝ කරනේවා. මගේ YouTube එකට දාපු වීඩියෝ හැමදේම මම කරේ ඒ Redmi 8A ෆෝන් එක. ඉතින් ගොඩක් ලොකු ක්වොලිටි එකක් නැතුණාට සාමාන්‍ය ප්‍රමාණයෙන් YouTube වීඩියෝ වගේ හදන්න පුළුවන්. ඉතින් මේ 10A ෆෝන් එකෙත් ඔයාලට ක්වොලිටි එකක් තියෙනවා. නැති වීඩියෝ එකත් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඔයාලට සාමාන්‍ය තත්ත්වයේ ක්වොලිටි එකක් තියෙනවා. ඔයාලට YouTube වීඩියෝ වගේ සාමාන්‍ය වීඩියෝ ටිකක් ඉතින් හදලා දාන්න පුළුවන්. හොඳ කැම් එකක් ගන්න එක. නැත්තම් ඔයාලට iPhone එකට වගේ යන්න පුළුවන් නම් ගොඩක් හොඳයි සල්ලි දීලා කරන. හැබැයි ඉතින් මම මේ වීඩියෝ කරන් කරලා තියෙන්නේ low budget. එහෙම නැත්නම් වැඩි සල්ලි නැතුව Redmi ෆෝන් එකක් ගන්න හිතන් ඉන්නවනම්, ඒ වගේම වැඩි සල්ලි නැතුව
අඩු ගානකට හොඳ බ්‍රෑන්ඩ් නිව් ෆෝන් එකක් හොයන කෙනෙක්ට ඔන්න ඉතින් අලුත්ම පිට ගන්න පුළුවන් ෆෝන් එකක් තමයි මේක. රුපියල් 37000කට. ඉතින් මේක මම තියන්නේ කොහෙද කියලා දැන් කියන්න. මේක තියන්නේ ඉතින් හෝමගම තියන්නේ. අනිත් තැන් වල තියෙනවා ඉතින් එක එක තැන් වල එක එක ගන්න. ඉතින් මේක 37000ට දෙන්නේ හෝමගම ටවුන් එකේම තියෙනවා. පොලිසිය පැත්තට හැරෙනකොට වම් අත පැත්තේ තියෙනවා කඩේ. ඉස්සර නම් හැමෝම ඉස්සර විතර නෙමෙයි දැනටත් හෝමගම ඉන්න හැමෝම වගේ මේ ෆෝන් කඩේ දන්නවා. ඉතින් මේ ෆෝන් කඩේ තමයි මේක තියෙන්නේ රුපියල් 37000ට ගිහිල්ලා 4GB 128GB තියෙන 4GB RAM එක තියෙන 128 ස්පේස් එකක් තියෙන ඉතින් ෆෝන් එක කියලා කිව්වහම එයාලා දන්නවා හොඳටම Redmi 10A කියලා ෆෝන් එක පෙන්නුවාම එයාලා දන්නවා. ඉතින් එයාලගෙන් 37000ට මේක ගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම කියනවානේ මේක මට ස්පොන්සර් හම්බෙච්ච එකක් නෙමෙයි. ඉතින් මට කඩෙන්වත් මේක ෆෝන් එකේ තියෙන කම්පැනිෙන්වත් මට මේක ස්පොන්සර් හම්බෙච්ච එකක් නෙමෙයි. ඉතින් මම ගත්ත ෆෝන් එකේ මම ඔයාලට අත්දැකීම තමයි මම මේ ඔයාලට අරන් දෙන්නේ. ඉතින් මේ ෆෝන් එක ඔයාලට අඩු ගානකට ගන්න පුළුවන් මේක රුපියල් 37000කට වගේ. ඉතින් මේකේ චාර්ජර් එකකුත් ෆ්‍රී හම්බෙනවා. චාර්ජර් එකත් ඔයාලා Type C චාර්ජර් එකක් තමයි හම්බෙන්නේ. ඒ වගේම මේකේ සවුන්ඩ්ස් එහෙමත් හොඳට ක්වොලිටි එකක් තියෙනවා. ඒ වගේ කැම් එක හොඳයි. ඔයාලට සාමාන්‍යයෙන් ගේම් ප්ලේ කරන එක නම් I think සුපිරිම ෆෝන් එක. මොකද බැටරි හැම සුපිරියටම වැඩ කරනවා. බැටරිය තියෙනවා මේකේ 5000ක වගේ ප්‍රමාණයක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලට බය නැතුව මේක දවසක් අනිවාර්යෙන් දවසක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍යයෙන් normal විදිහට data on කරලා normal විදිහට පාවිච්චි කරනවා දවස් එකමාරක් දෙකකට කිට් වෙන ප්‍රමාණයක් ඔයාලට බය නැතුව මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ කැටලොග් එක දීලා තිනවා කියවන්න ෆෝන් එක ගැන. ඉතින් ඒව නම් අපි අදාළ නැහැ. අපි ඒව පැත්තකට දාමුකෝ. දැන් ඉතින් YouTube වීඩියෝ තියෙනවනේ බලන්න. ඉතින් ඔයාලට මේ ගැන වැඩි විස්තර දැනගන්න ඕන නම් YouTube එකේ තව ගොඩක් වීඩියෝ තියෙනවා බලන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන්නේ ඔයාලට හම්බෙන charger එක. ඉතින් මේ charger එක නම් ලොකු quality එකක් නැහැ. charger එකේ මේ adapter එක නම් හොඳ වුණාට මේ wire එක නම් ටිකක් අවුල්. ඒක පොඩි මේගොල්ලන්ගේ දුර්වලතාවයක්. ඉතින් මේ Redmi කම්පැනිම එවන්නේ මේකේ පොඩි අවුලක් තියෙනවා. ඒක තමයි මම දැකපු එකම අවුල විදියට තියෙන. ඉතින් වෙන නම් මොකොත් කියන්න තරම් ලොකු අවුලක් නෑ මේ ෆෝන් එක. හැබැයි ඉතින් මම කලින් ගත්ත ෆෝන් එකේ චාර්ජරේ නම් සුපිරියටම තියෙනවා. ෆෝන් එක නම් නියමෙටම තියෙනවා. මෙන්න මේ විදිහට තමයි රුපියල් 37000ට තියෙන ෆෝන් එක තියෙන්නේ. මේ තියෙන්නේ මට ෆ්‍රී හම්බෙච්ච ටිකත් එක්කම. ඉතින් ඔන්න බලන්න මම ඔයාලට දැන් පෙන්නන්නම් කොහොමද මේ චූටි මිනි චාස් එකේ ෆෝන් එක රඳවලා වැඩ කරන්නේ. එහෙම නැත්නම් ෆෝන් එක කොහොමද මේකට පාවිච්චි කරන්න කියලා. එහෙනම් ඉතින් මේ වගේ වීඩියෝ හැමදාමත් බලන්න කැමති නම් Shehan Tech මාව subscribe කරන්න. ඔයාගේ යාළුවටත් මේක share කරන්න. ඉතින් මේ ෆෝන් එක ඔයත් පාවිච්චි කරනවා නම් පාවිච්චි කරලා තියෙනවා නම් ගන්න හිතන් ඉන්නවා නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ අදහස මොකක්ද කියලා වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න. එහෙනම් මේක තව කෙනෙකුට ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලගේ පැත්තේ මේ වගේ තවත් හොඳ ෆෝන්ස් අඩුවට තියෙනවා නම් අනිවාර්යයෙන්ම අපිට කමෙන්ට් කරන්න. එහෙම වුණොත් ඔයාලට සපෝට් එකක් විදිහට එහෙම නැත්නම් හැමෝටම උදව්වක් වෙන විදිහට ඉතින් අඩුවට ෆෝන් හොයන කට්ටියට මේ ෆෝන් හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඔයාලා බලන් හිටු මෙච්චරලා බලන් හිටු මේ චූටි චෑයකින් වැඩ කරන්නේ කොහොමද කියලා ඉතින් දන්න කට්ටිය ඇති. ඉතින් මෙන්න මේ විදිහට මේක දිගාරින්න පුළුවන්. දිගාරලා ඔයාලට තියෙන මෙන්න මේ විදිහට ෆෝන් එක තියලා ඔයාලට කැමති විදිහකට මේක යූස් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති ඉතින් කොහොමද සිද්ධ වෙන්නේ කියලා. ඔන්න ඔය විදිහට තමයි මේ චෑයක වැඩ කරන්නේ. හරි. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. මේ Shehan Tech. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.